මේක තමයි කොළඹ සිටි කියන්නේ. මේ කොල්ලෝ අඬන්නේ මං සින්දු අහන්නේ. ඒයි කන දීපු අත හප කන බල්ලා සෙට් වුණොත් වෙන්නෙම රජ යම පල්ලා. අතු ගෙදිලා මෝරන්නේ දල්ලා කිසිම නසන්නේ සැප තාමත් මේ කොල්ලා. මුන්ගේ කල්ලි මරන් හන්දි ගානේ පුරව මුනට දැකො දෙන්නවලු හැබැයි යන්නේ ඔරවන්. සද වාලා ඉන්නේ පාඩුවේ දැන් පොරවන්. පොලිස් රේඩර් වදින් නැත්තන් අපිත් හොඳ පොරවල්. මාරගම ජනාධිපති පාසල මගේ එවුන් තාමත් හිත ගාවම. පණ වගේ තාමත් ඒ කාලය ආස යයි දෙන්න බුදු මැදුර ගාවට. මං පිස්සෙක් මට තාමත් සාලෝල විසේ. අපි කැස්සේ දැනගෙනමයි පළපළ ලිද්දේ දැනු බැස්සේ අරගෙනම පැන පොත ගම බොල්ලන් යන්න ආස තාමත් රට වටේ. නෑ හති දැකලවත් නැති දුවනව මම තාම කොට තැති බලන් අපේ හැටි ආයේ ආස යන්න කඩන් චැලි වලින් මෙහි බැමි. ඉතින් හම්බෙමු සබරි මුට්ට ආයේ කොහේ හරි. මම දැක්ක දෙවෙනි කෙඳ ඇඬුවා. අපි ඇද්ද සතුට දුකෙන් මිදුණා. අපි නැතත් මඩුව තාම තිබුණා. මකුළු දුව පාර තාමත් පාළුයි මතකෙදි හිත රිදුණා. සල්ලි බලන් තාම දුවනව මගේ මිතුරා. හවසෙදි හොයන් යන්නේ තාමත් පොඩි චතුරා. අපි බලන් ඉන්නේ බොන්න ගිනි වතුර. තාමත් මතකයි රත්මලානේ පතුර. සන්නද්ධයි හන්දියේ ගමේ පිස්තෝලේ ගොස් සංජු වණ්ඩියේ. නෑ සෙල්ලම් උඹලා ඔය කැන්සියේ දෙන්නයි බස්සන්නේ එනවන් දැන් මැන්ඩියෙන්. තාමත් මතකයි ඒ කාලේ සිදුවීම් අලු පාට වන්දි එක රළු සීන්. අපිට අපි විතර දැන් එපවි අපි තාමත් අතර මග නැවතී. තාමත් මතකයි ඒ කාලේ සිදුවීම් අලු පාට වන්දි එක නඩු සීන්. අපිට අපි විතරයි දැන් එපවි අපි තාමත් අතර මග නැවතී. ඉස්සර දාපු ආතල් මතකයි හැමෝම ගැන කතන්දර ගොඩයි. අපි ගියපු තැන වස විස ගොඩ වෙන්නේ පාරෙන් අංජුවගේ නැව. පරණ මම නෙවෙයි ඇරියා මගේ හැව. BGL පදනම් දැන් පාරේ රේස්. පොලිසියෙන් පැන්නම තමයි කොල්ලෝ කේස්. හැම තැනම චණ්ඩි ඔක්කොටම බ්ලේස්. කටක් කරලා ගත්තේ චබිගේ බේස්. මතකය ඇවිලෙදි මුද්ද හලන වටින. දඟලපු නාරි කෑවේ දාගපු ෆෙඩින. දැන් යන්නේ කුදලන් දෙවනියට ඩිවර් දහයේ කල්ලියේ සේරම කොල්ලෝ සුපර්. කාට දුක කිව්වේ නෑ තියෙන දුක මං ගාව. නොමැකෙන මතක තියෙන්නේ රන් ගාම. මේ වෙච්ච දේවල් වලින් බේරගන්න ලංකාව. ත්‍රෛලෝක පත්‍රේ උපන්නේ මං නාව. හැමදේම තීරණය කරයි මිනිස්සු මතු පිටින් වගේ නෙමෙයි ඇතුළතින් පිළිතුරු. මේ ලෝකේ ගැන තේරුම් ගන්න බෑ ඔක්කොම බොරු. තව එකෙක් ඇවිත් කියයි අනෙකාගේ තොරතුරු. දැන් කවුරු කවුරු කිසි මං කඩන් ඉද්දි කාරේ. පොසතාට රජ ගිය මහ පාරේ. ගියෙදි කවුරුත් වට කරන් රඟුයි සාරේ. මේ දේවල් හොඳ තැනක මං ඉන්නේ අන්ධකාරේ. වාසියසි මම දකින්න බෑ ලං වෙන්නේ දහස පිරිස සම වෙන්න මැරෙන්න නවන්නේ නෑ පවසන්නේ උඹලා පිණිස හදන්න බැ හිතන්න විනිශ්චය කරන්න එපා උඹ කවව විනිශ්චය තමන් ළඟ වැරදි තියන් තව එහෙට දීපන් ඉන්න බෑ ඇහිලා වැරදෙන වැරද්ද කවුද කරන්නේ කිද මට වදන්නේ ලදකේ මාස නැති වක් කන බැරි උපසක ගතිය නදකි පහුවේදී අවුරුදු 20ක්ම හැම දෙයකම දිවම අත්දැකීම් පසු කරන් ගිය කාලේ අවසන් සම්මුතිය හිත තිබෙන මතකේ සුළඟට පොවේ වරමල තුරුම් පුහලල ලොව කලාවර මගෙත් එක තරඟ ලකුණ කොල්ලො මේ සෙල්ලමේ වෙන විදවර අද නෙමෙ හෙට ප්‍රතිඵල වෙලා දඟලන එපා කලබල උඹයි මම යස පොළොව වගේ ඒ තරම් දුරකට සමානයි පාරතරය දෙක වාගෙන මා බලන්නේ අවධානය කරලා උඹලා කාර්ය කරනකම් ළඟින් වාසිය තියෙනකම් මත බල නෑ මං කාඩ පුණක් හිත ලියන් ඉන්නේ හිනා වෙලා කට දෙන්නේ නෑ උඹට බං දෙයක් නැති වෙන්න දෙන්න අවධානය බලන් ඉන්නේ ජීවිතේ තියෙනකම් වත වෙලා බලපන් තොරණ එළියේ මෙම ජතක ඉන්නව යන ගුලි කර මාර්ගේ කවුරුත් බොරු හිනාවක් නෑ කර කවුරු සමග විසම මිනිස්සු එක මං හිත බෑවුනේ නෑ කප සමාජ කියන බාරු ගොඩ ඔය බොරු මනස් කානුවේ නෑ එකට ඉඳ රඟ පාල ළඟ වෙලා අගේ ඉඳ කන කාලා අත දීලා හොඳට ගත අය ගිය අතරිලා වට බර වැඩ දාලා කිරිත උදාලා යන්නේ වෙලවට වැඩ දීලා වට ගාලා අපි මෙන්න වෙලා මගේ තව වෙන්න ඕනේ හිත ඔන්න ඒක බල දාලා මං වැටුනේ නෑ අහසින් අපි කවුරුත් ආවේ ඒ උදහසින් ආ දිය මුදු දාන උපසන් පව් කරේ හොර දහසින් ඒයි අම්මා වෙල්ල දාසි ෂේ මල වල පාසිය කල නෑ අපි මගේ තාම දාසි තුපා සල්ලි හමු තාම වගේ නාසි ආ උඹ අලි වගේ දැන් මේ වචන වෙන්නේ හෙන්දුවා දැන් උඹ යාළු මේක පොන්දුවා උඹට පස්සෙල්ලම පොරොන්දුවා ඇවිදින්න වැට වැටි ඉදි පර තුල ඇති වෙන හර යන යාළු මට ඉල්ලවා ඉතින් හිතනට කොට බෙල්ල කන මැදිරි එලි වෙල්ල දකින්න උඹට අන්ද මම සාමකාමී උදේ පාන්දර ගගනගාමී ලෝටව ය තම තම සැපදාන විස්ස හෝමි දෛනික මාත්‍ර වට දෙන්න තව බේතක් උත්තර පැත්ත මාතර ගන්නම් පස්සට කැප්ප දාලා මාර ගති මේක චිල් කතා මුල මැදාග හිල් පොයට සුදු ඇඳගෙන බලු වැඩ උන්ගේ පොය හතටම සිල් අම්මා දගෙන පිල් කොල්ලෝ විකර වෙලා දැන් ඉන්න අය වත්ත පහල කොනකට වෙලා ගහන්නේ බෝල ජිල් අම්මා තැන්නි තැන්න වැවිලා කුඹුර වෙලාට වල් තියෙන එකම ප්‍රශ්නේ උඹලා මොල්ලේ වෙල්ලා අලු බොල්ලාඩ පාඩ. පක්ෂ නෑට වාස පාට ජූන් මාසේ අන්තිම දවසේ පොලිය පිටින් ගෙවන වෙන්නේ බිල් අම්මා කොල්ලම් මැද්දක වටුණා මං අත අල්ලගෙන උඩට මං පොත ලිව්වට මැක්කුණා තුසල තුඩ කැඩුනා. ඉස්තන්නකෝ හුරවන්න වැස ගන්දර අත්තරේ මං කැස කොල්ලට අමාරු නෑ දෙන්න රප්පට පන්න වුණා. තද්දෙන් පද්දෙට කියන්නේ මං බැලුව සෙල්ලමේ පතුල සද්දෙන් අම්මට කියන්නේ මං තාමත් ආදරේ ඔල්ගෙටම වෙන්නම් අන්දර කටුව මං යන්න තප්පර 20 ගොඩ ගැහුවොත් අම්මට කියන්න මං කාඩ පෙන්නන්නේ මැදන් ඉන්න. ගලවන විදිය අපිනේ දන්නේ පාරේ. ගැලපෙන ගතිය ටොපික් එක කුණු ආරේ. සලකන විදියෙන් හිතට ගනින් සාරේ. කලබල රටම කලඹවමු ආයේ. ගලවන විදිය අපිනේ දන්නේ පාරේ. ගැලපෙන ගතිය ටොපික් එක කුණු ආරේ. සලකන විදියෙන් හිතට ගනින් සාරේ. කලබල රටම කලඹවමු ආයේ. අපායට ගියත් මුලින් යන්න ඕන කියන්නේ ඒ දෙවෙනි මීයාට තමයි මචං චීස් කෑල්ල ලැබෙන්නේ. ගෑනු අට වඳින ගඳ ජාති නෑනේ යාළුවා..